ආයිබෝන් කියලා පිළිගන්නවා PC පිටිසෑන වීඩියෝ සීරීස් එකේ 9 වෙනි වීඩියෝ එකට. ඉතින් මම මේ වීඩියෝෙන් කියලා දෙන්න කොහොමද KiCAD එක ඇතුළට 3D models import කරන්න කියලා. ඉතින් අපි ඇඳ සර්කිට් එක ගත්තොත් එහෙම මේකේ 3D models දෙකක් මිසින් වෙලා තියෙනවා. ඉතින් මේ 3D models අපිට පිටින් import කරන්න සිද්ධ වෙනවා. ඉතින් අපි බලමු මේ 3D models කොහොමද මේ PCB ඇතුළට ගේන්නේ කියලා. ඒකට ක්‍රම කීපයක්ම තියෙනවා. එකක් තමයි අපිට normal විදිහට Google search කරලා අපිට අවශ්‍ය 3D model එක download කරගන්න පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මේ 3D models තියෙන වෙනම website තියෙනවා. අපිට ඕන නම් ඒකකට ගිහිල්ලා මෙන්න මේ 3D models download කරලා අපේ PCB එකට import කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේ එක website එකක් තමයි මෙන්න මේ 3D content central කියන්නේ. ඉතින් මම මේ වීඩියෝවේදී මම කියා දෙන්න කොහොමද මේ 3D content central කියන website එක පාවිච්චි කරලා අපිට අවශ්‍ය 3D model එක download කරලා KiCAD එක ඇතුළට ගේන්න කියලා. හරි අපි බලමු දැන් එහෙනම් අපි මේ PCB එකේ තියෙන potentiometer එකට අවශ්‍ය කරන 3D model එක කොහොමද මේ website එකෙන් download කරන්න කියලා. ඉතින් අපි මෙතනදී පාවිච්චි කරේ RM.65 වර්ගයේ potentiometer එක. මෙතන තියෙන search bar එකේ potentiometer RM.65 කියලා search කරන්න. එතකොට අපේ potentiometer එකට අදාළ 3D model එක එවි. ඒකලු click කරන්න. ඉතින් මෙතනදී අපිට අපේ 3D model එකේ preview එකක් බලා ගන්න පුළුවන්. ඒකෙන් අපිට check කරගන්න පුළුවන් අපිට අවශ්‍ය 3D model එක හරියට තියෙනවද කියලා. ඉතින් මේ 3D model එක download කරන්න කලින් මෙන්න මේ website එකේ register වෙන්න ඕනේ. ඉතින් ඒකට ඔයාගේ email address එක දීලා මෙන්න මේ website එකේ account එක හදලා ඒකෙන් sign in වෙන්න. ඉතින් ඔයා මේ website එකේ register වෙලා sign in වුණාට පස්සේ මේ වගේ download section එකක් එවි. ඉතින් මෙතන උඩින්ම format කියලා file format එක select කරගෙන option එකක් තියෙනවා. KiCAD එකට import කරන්න පුළුවන් 3D file format කීපයක්ම තියෙනවා. ඉතින් ඔය බහුලව පාවිච්චි කරන format එක තමයි මේ step එහෙම නැත්නම් .stp file format එක කියන්නේ. ඉතින් මේ list එකෙන් step file format එක select කරගන්න. මෙතන යට තියෙන version එක select කරගන්න. ඉතින් මෙතනදී මම මේ select කරලා තියෙනවා වගේ AP214 කියන version එක select කරගන්න. ඊට පස්සේ මේ download button එක click කරන්න. ඊට පස්සේ මෙන්න මේ download කියලා window එකක් එවි. මේ window එකේ යට තියෙන මේ RM.65 කියලා නම් කරලා තියෙන link එක click කරන්න. එතකොට අපට අවශ්‍ය කරන model එක අපේ computer එකට download වෙවි. හරි අපි දැන් යන් downloads වලට. downloads වලට ගියාම අපි download කරගත්තු zip file එක බලා ගන්න පුළුවන්. ඉතින් මේක අපි extract කරගන්න ඕනේ. extract කරගන්න කලින් මම අර libraries import කරනකොට කරා වගේම මෙන්න මේ 3D model එක permanent තැනකට copy කරගන්න ඕනේ. ඉතින් ඒකට මම KiCAD project folder එක ඇතුලේ 3D කියලා folder එකක් හදාගන්න. ඊට පස්සේ අපි download කරගත්ත zip file එක මෙන්න මේ folder එකට copy කරලා ඒක right click කරලා extract all දෙන්න. ඉතින් අපි extract කරගත්ත folder එකට ගියොත් එහෙම අපිට බලා ගන්න පුළුවන් අපි download කරපු .stp file එක. හරි ඉතින් මේ 3D model එක PCB එකට import කරන්න ඉස්සෙල්ලාම අපි යන්න ඕනේ PCB editor එකට. ඊට පස්සේ 3D model එක import කරන්න ඕන footprint එකට double click කරන්න. එතකොට මේ footprint එකට දාලා property window එක එවි. මෙතනින් 3D models කියන section එකට යන්න. ඉතින් මෙතනින් තමයි අපිට අවශ්‍ය කරන 3D model එක KiCAD එකකට import කරන්න. ඉතින් අලුත් 3D model එකක් import කරන්න මෙතන යට තියෙන ධන ලකුණ ඔබන්න. ඊට පස්සේ මෙතන අලුතෙන් add වෙච්ච row එකේ කොනේම තියෙන file icon එක click කරන්න. ඊට පස්සේ යන්න අපි 3D model එක save කරලා තියෙන තැනට. ඒ කියන්නේ අපේ KiCAD folder එක ඇතුලේ තියෙන 3D folder එක ඇතුළට. ඉතින් මෙතනදී අපි download කරගත්ත .step file එක double click කරන්න. එතකොට මේ 3D model එක මේ KiCAD එක ඇතුළට import වෙවි. ඉතින් මේ 3D model එක alignments එහෙම වැරදිට තමයි තියෙන්නේ. අපිට ඒක හදන්න පුළුවන් මෙන්න මේ section එකේ තියෙන variables එහා මෙහා කරලා. මේ section එකේ යටම තියෙන opacity කියලා slide එකක්. ඉතින් මේ slide එකෙන් මේ 3D model එකේ තියෙන විනිවිද පෙනීමේ ගුණය අඩු වැඩි කරන්න පුළුවන්. හරි ඉතින් මේ 3D model එක හරියට align කරගත්තා පස්සේ මෙතන යට තියෙන OK button එක ඔබන්න. ඊට පස්සේ යන්න අපි 3D view එකට. එතකොට අපි import කරගත්ත 3D model එක මෙන්න මේ PCB එකට ඇවිල්ලා තියෙන බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහටම අපිට පුළුවන්
ටර්මිනල් බ්ලොක් එකට අදාළ 3D මොඩල් එක මේ PCB එකට ඉම්පෝට් කරගන්න. ඒකට කලින් වගේම 3D content central එකට ගිහිල්ලා ටර්මිනල් බ්ලොක්ස් කියලා සර්ච් කරන්න. ඊට පස්සේ අපිට අවශ්‍ය වෙන ටර්මිනල් බ්ලොක් එක හොයාගන්න. මෙතන එන ඩවුන්ලෝඩ් ඔප්ෂන් වලින් ඉස්සෙල්ලාම අපිට අවශ්‍ය කරන පින් කවුන්ට් එක සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ ඩවුන්ලෝඩ් ෆයිල් ෆෝමැට් එක හැටියට ස්ටෙප් ෆයිල් ෆෝමැට් එක සිලෙක්ට් කරලා ඒකෙන් AP214 කියන ස්ටෙප් ෆයිල් වර්ෂන් එක සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ ඩවුන්ලෝඩ් ඔබන්න. ඊට පස්සේ මේ ඩවුන්ලෝඩ් කරගත්ත zip ෆයිල් එක අපි ඉස්සෙල්ලා හදාගත්ත 3D ෆෝල්ඩර් එකට කොපි කරලා එක්ස්ට්‍රැක්ට් කරගන්න. මෙතනදිත් ඉස්සෙල්ලා වගේම මේක KiCAD එකට ඉම්පෝට් කරන්න. ඉස්සෙල්ලාම KiCAD එකේ PCB edit එකට ගිහිල්ලා අපිට අවශ්‍ය කරන ෆුට්ප්‍රින්ට් එක. ඒ කියන්නේ ටර්මිනල් බ්ලොක් එකට ඩබල් ක්ලික් කරලා එතනින් 3D models කියන ටැබ් එකට යන්න. ඊට පස්සේ මෙතන ධන ලකුණ ඔබලා අපි ඩවුන්ලෝඩ් කරගත්ත ස්ටෙප් ෆයිල් එක මෙතෙන්ට දෙන්න. ඉතින් ඊට පස්සේ අවසාන වශයෙන් කරන්න තියෙන්නේ මේකේ alignments හදන එක විතරයි. හරි. ඉතින් මෙහිම තමයි හරියටම අපි PCB එක ඇතුළට 3D models import කරන්නේ. ඉතින් මේ 3D models තියෙන එක PCB design එකට අනිවාර්යම කාරණයක් නෙමෙයි. මොකද අපිට මේ 3D models නැතුණත් මේ PCB එක PCB edit එකේ කිසිම ප්‍රශ්නයක් නැතුව ඇඳලා ඉවර කරන්න පුළුවන්. ඔයාලට මේ PCB manufacture කරාට පස්සේ කොහොමද තියෙන්නේ? ඊට පස්සේ මේ PCB එක MCAD එකට export කරලා enclosure design කරන්න ඕන. මේ වගේ දේවල් වලට මෙන්න මේ 3D model එක වැදගත් වෙනවා. ඉතින් ඔයගොල්ලෝ මේ වීඩියෝ එක බලලා මොනවා හරි වැදගත් දෙයක් ඉගෙන ගත්ත කියලා හිතනවා නම් අනිවාර්යෙන් මේ වීඩියෝ එක ලයික් එකක් දාන්න. ඒ වගේ මේ වගේ වීඩියෝස් ඉස්සරහට බලන්න කැමති නම් අනිවාර්යෙන් අපේ channel එක subscribe උත් කරන්න. අපි එහෙනම් ඊළඟ වීඩියෝෙන් හම්බෙමු. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.